ඉතින් බං කාලෙකට පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්නේ. අර හැලොවීන් වීඩියෝ එකක් දැන් මේකට පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්නේ ආයේ මේ හෙන කාලෙකට පස්සේ. ඉතින් බං ස්ක්‍රීන් රෙකෝඩ් ඇප් එක මොකක් හරි පිස්සු කෙලිනවා සමහරක් වෙලාවට දන්නේ නැත්නම් ඉතින් උඹලා බය වෙන්න එපා. ඇකවුන්ට් සමහරක් උන් මේ ඉතින් ඇකවුන්ට් එක බෑන් වෙලා මොන හරි වෙලා එහෙම කියලා. බෑන් වෙලා නෑ මේ තියෙනවා. මේ ඇකවුන්ට් එක තියෙන වෙලාවනේ මම ඒක සෙල්ලම් කරන්නේ නෑ දැන්. ඇත්තටම බෑ එපා වෙලා තියෙන්නේ. ෆ්‍රී ෆයර් දැන් එපා වෙලා තියෙන්නේ. වීඩියෝ එකක් කරන්න විතර එන්නේ සිරාවටම. මේ තියෙන බෑග් එක. මේ මේ ඇක් එක සිරාවට ගන්න එක් ඉන්නවා නම් මම අර ඩිස්ක්‍රිප්ෂන් එකේ මැසේජ් එක දාලා තියෙනවා සිරාටම ගන්න කෙනෙක් ඉන්නවා නම් ඒ කියන්නේ මේක නම් ඉතින් මම ටොප් අප් කරලා නෑ හරිද? ප්‍රයිම් බින්දුවේ ඇක් එක. ප්‍රයිම් බින්දුවේ. ඒත් බං ටොප් අප් ඉමෝට් නම් තියෙන ඕන තරම් මයි ළඟ. ඒ කියන්නේ ගිෆ්ට් ගත්ත ඒවා තමයි. ගිෆ්ට් දන්නවනේ ඉතින් ගිෆ්ට් ගත්ත ඒවා තමයි. මේ මෙතන ඉඳන් ඔක්කොම තියෙනවා. ඉතින් මේ 1 2 ඉමෝට් තව තියෙනවා හරිද? මම ඇකවුන්ට් එක තව ළඟදීම ෆුල් රිව්යු එකක් ගේනවා. ඉතින් බං මේක මේ තියෙන්නේ මේ ඇකවුන්ට් එක මම අනිවාර්යෙන් ෆුල් රිව්යු එකක් ගේන්නම් තව. ඉතින් බං ගොඩක් කට්ටිය මේ ඇකවුන්ට් එකේ ෆුල් රිව්යු එක නේ බලන්න ඕනේ ඉතින්. ඉතින් බං මේ ඇකවුන්ට් එකේ අලුතෙන් ඒවා හැදුවේ. දැන් මේකේ ෆුල් රිව්යු එකක් උඹලට අද පෙන්නන්නම් ගැම්මටම. ඉමෝට් කීයද ගන් කීයක් තියෙනවද ඒවා ඉතින් බලමු අපි ගිහිල්ලා. එහෙනම් බං වැඩි කතා නැතුව අපි වීඩියෝ එකෙන් සෙට් වෙමු. ඉතින් බං ගන් පැත්තට ආවහම මෙන්න මේ වගේ සීන් එකක් තමයි තියෙන්නේ. අලුතෙන් ආ බෝම්බේ ගත්තා. පේනවා ඇති ටකස් ටකස් බෝම්බේ. ටාං ගාලා යන්න අන්න ඒක තියෙනවා. ඒ වගේම මෙන්න මේ එහෙම තමයි ගන් පැත්තට ආවම තියෙන දවස් ගානක ඒවා තමයි එහෙම බං බානකට හරිද? මේකේ අලුතෙන් තමයි මේක සෙල්ලම් කරන්න ගත්තා. ඒකේ ග්‍රැනේඩ් ස්කින් තුන හරිද? මෙන්න මෙතන තියෙනවා පොළො ස්කින් එකයි අර බෝම්බ ස්කින් එක. ආයි ග්‍රැනේඩ් ස්කින් ඊට පස්සේ මෙතන තියෙනවා ගන් ස්කින් සෙට් එක. මෙතන මේක ගන්න එකක් තියෙනවා. ඉතින් බං ගන් පැත්ත ඔහොම තමයි තියෙන්නේ. මෙහෙමත් ඕනනම් පෙන්නන්න. ඔහොම තමයි ගන් පැත්ත තියෙන්නේ. හරිද? උඹලට මාව ඇහෙන්නේ නැතුව ඇති. සවුන්ඩ් එක අඩු කරන් එන්නම් ගිහිල්ලා. සවුන්ඩ් අඩු කරනවා. හරිද? සවුන්ඩ් අඩු කරාම තමයි ඇහෙන්නේ උඹලට මාව. ඉතින් බං මේ එහෙම ගියාම කිට් පැත්තට. හරිද? කිට් පැත්තට ගියාම පස්සේ මහ ලොකු කිට් ගානක් නෑ. 1යි 2යි මේක නම් දවස් ගානක් කිට් එක. හරිද? හරියට බැලුවොත් කිට් තුනයි තියෙන්නේ. කැප් එකක්, කැප් 1යි 2යි 3යි 4 5ක් තියෙනවා. ෆීමේල් ඒවත් එක්ක. මෙන්න මේක නම් මට මේකත් දවස් 22කට හම්බුනේ. ඊට පස්සේ මෙන්න මේ මූණ තියෙනවා. මූණවල් දෙකක්. ඊට පස්සේ මෙහෙම කිට් සෙට් එක කිට් 10ක් නෑ. කිට් 8යි තියෙන්නේ. මේකෙත් අපෝ චාටර් බං ඉතින් උඹලා හිනා වෙලා දාපන් කරන්න දෙයක් නෑ. ඇකවුන්ට් එකේ ඉතින් ෆුල් මේකෙත් මං රිව්යු එකක් ගේනවා කිව්ව හින්දා ගෙනාවේ. තව ඊට පස්සේ මෙතන ගියාම සපත්තු තියෙනවා. සපත්තු සෙරෙප්පු ඔක්කොම. මේ දෙක තියෙනවා. මේ සුදු සපත්තු දෙක තියෙනවා. ආසම දේවල්. ඊට පස්සේ ඉතින් මොනවද තව බලන්න තියෙන්නේ? ඉමෝට් තියෙනවා නේ. ඉමෝට් නම් තියෙන්නේ සුද්ධ 5යි. දවස් ගානේ 2යි පර්මනන්ට් 3යි. හරිද? පර්මනන්ට් එක තුනක් තියෙනවා. ගැම්මට ගෝල්ඩ් රොයල් එක එකකුත් තියෙනවා. ඒ වගේම බෑග් තියෙන 1යි 2යි 4ක් තියෙනවා බෑග්. උඹලට පේනවා ඇති. ඒ වගේම මේ ස්කිල් තියෙනවා. පැරෂූට්, තව තියෙන ස්කේට් බෝඩ් තියෙනවා බං. ස්කේට් බෝඩ් තියෙනවා කීයද? 4ක් තියෙනවා. සිරාට උඹලට මේ ඇකවුන්ට් එකේ ෆුල් රිව්යු එකක් පෙන්නලා වැඩක් නෑ හරිද? වැඩක් නෑ මොනව කරන්නද? ඉතින් බං මෙන්න මෙතන තියෙන තව ස්කිල් එක මොකද්ද බං මේකට කියන්නේ? වෙහිකල් කියමුකෝ. වෙහිකල් ස්කිල්. මේ සිරාට උඹලා මේක දැක්කේ නෑ දර්ශ ඇවිල්ලා බං මේ වෙලේ. දර්ශ ඇවිල්ලා හෙන කාල් මේ දැක්කේ නෑ නේ බලපන් දැක්කේ නැත්තම්. හොඳයි නේ අපෝ ගේම් එක දැන් කාටුන් නෑ. ඇවටාස් පෙන්නන්න දෙයක් නෑ. ඔහොම තමයි ඉතින් තියෙන්නේ. වෙපන් පෙන්නුවා උඹලට. උඹලට වෙපන් පෙන්නුවා, ඉමෝට් පෙන්නුවා, ඔක්කොම පෙන්නුවා හරිද? මේ සුද්ධ මම මේ වීඩියෝ එකට අදාළ කරන්නේ නෙමෙයි මේක මං නිකන් පෙන්නන්නේ. අර මේක ගත්තද බං උඹලා කමෙන්ට් එකක් දාන්න බලන්න මං මේකේ බෝම්බේ ගත්තා. මේවා එහෙම ගත්තද උඹලා කමෙන්ට් එකක් දාන්න බලන්න සෙට් එක ගැම්මට. ඉතින් බං මේක ලොකු වීඩියෝ එකක් නෙමෙයි මේ අදට ගිහින් එන්න ඉතින් සබ්ස්ක්‍රයිබ් කරමු. මතක් කරන්න ඕනේ කැප්ටන් ඩී ඩයමන්ඩ් ස්ටෝර් එක තියෙනවා. කැප්ටන් ඩී ඩයමන්ඩ් ස්ටෝර් පැත්තට සෙට් වෙන්න පුළුවන්. ඒ වගේම කැප්ටන් ඩී නෙමෙයි V2K account selling. හරිද? V2K account selling උඹලට ඒ පැත්තට සෙට් වෙලා ගැම්මටම උඹලට අඩුම ගානට උඹලට රුපියල් 500 ඉඳන් ඇකවුන්ට් තියෙන යාළුවනේ. ගැම්මට මැසේජ් එකක් දාන්න විතරයි තියෙන්නේ. ඒ පැත්තට සෙට් වෙන්න කියලා මතක් කරනවා. ඉතින් බං එහෙනම් අදට ගිහිල්ලා එන්නම්, වෙන දවසක මීට වැඩිය සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. මං අනිත් ඇකවුන්ට් එකෙන් උඹලට ඒකේ රිව්යු එකක් ගේනවා අනිවාර්යෙන්. හරිද? මේකේ රිව්යු එකක් ගේනවා මං උඹලට අනිවාර්යෙන්. මේක දැන් මං මේකේ මුලින්ම රිව්යු එකක් ගෙනාවේ කීයේද බං මේක ලෙවල් 30 ගානේදී විතරද ඔහෙද ගෙනාවේ රිව්යු එක. ලෙවල් 50 හරි 30 ගානේ විතර ගෙනාවේ. ඉතින් බං එහෙම තමයි තියෙන්නේ. හරිද? එහෙනම් බං වෙන වීඩියෝ එකකින් සෙට් වෙමු. මම ෂෝට් වීඩියෝ පැත්ත තියෙනවා ගැම්මට ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාමු. එහෙනම් අදට ගිහින් එන්නම්. Good day bye..